යන්නේ අපි කවද්ද? සඳුදා. අන්න හරි. සඳුදා 6:30 9 අතර වහිනවා. ආයි ලන්ච් ටයිම් එකේ 12 එක වහිනවා. ඊට පස්සේ 4 ඉඳන් ආයි වහින්න පටන් ගන්නවා. ඇයි කියන්නේ යකුනේ ඔෆිස් යන හත්ත පුරුද්ද ඔක්කොම තෙමිලා බරි කැලා මස්ත බාදිලා මුත් පේන්තු වෙලා යන්න ඕනේ ඔෆිස්. හරි පොටවල් ඔක්කොම වතුර වලින් මේලා ඔෆිස් එකට ගියම මෙහෙම මෙහෙම මිරිකුවාම මේක මිද වෙලා මස්කාරා මෙහෙම මේ වෙලා ලිප්ස්ටික් බේරිලා බ්ලෂර් අර එහෙම ඔක්කොම ඇස් පිහාටු ලෑෂස් ගැලවිලා වැටිලා කටේ වෙන්න ගානට වහින්න ඕන තෙමෙන්න ඕන. මොකද්ද කාරණේ කුඩේ. කවුද කුඩ පාවිච්චි කරන්නේ? අක්කලා ඇන්ටිලා නැන්දලා ආච්චිලා ඊට පස්සේ බීච් වල සෙක්ස් කරන කපල්. කෙලින්ම කුඩේ හුලඟක් එන්න ඕනේ. මන්න ඔහොම අනිත් පැත්තට හැරෙන්න ඕනේ. ආයේ කුඩේ අනිත් පැත්තට සාරි අරන් යන ගෑනුන්ගේ සාරි කොට ගැලවිලා මෙහෙම ඔළුව එතෙන්න ඕනේ. ඊට පස්සේ සාය වලින් ඉඳන් එන ඒක එච්චරම අවශ්‍ය නෑ. අනිත් එක ඔය ඔෆිස් වලට බයිසිකලෙන් යන උන් ඉන්නවනේ. හොඳට බලන්න හෙල්මට් දාලා නම් වයිසරේ තියෙනවද වයිසරේ නැද්ද? වයිසරේ තියෙනවනම් වයිසරේ ගැලවෙන්න කෙලින්ම හුලං පොද දෙන්න ඕනේ. ගාලා එන්න ඕනේ. වයිසරේ නැත්තම් ආයේ මිත්‍ය කූරු අයින්නා වගේ කෙලින්ම ඇස් දෙකම කට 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 එන්න ඕනේ. උන්ට ඔෆිස් එකට වෙලාවට යන්න නම් දෙන්න එපා..